ජේසු පිහිටයි සියලුම දෙනාට. මම අද දවසේ මේ වීඩියෝ එක කරනවා, යාඥා වීඩියෝ එකක්. හැම කෙනෙක්ම මට පුළුවන් ආකාරයෙන් මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා පුළුවන් නම් හැමෝටම ෂෙයා කරලා මේ YouTube එක ඉදිරියට ගෙන යන්න මට උදව් කරන්න. බොහොම ස්තුතියි. ජේසු පිහිටයි. අපි යාඥා කරමු. ආදරණීය දෙව් පියාණනි, ඔබ වහන්සේගේ හස්තයට ස්වාමිනී මේ අසිරිමත් උදෑසන ඔබ වහන්සේගේ වෙතට එනවා. ස්වාමිනී, විශේෂයෙන් ඔබ වහන්සේගේ දයාතට භාර කරනවා ස්වාමිනී, මත්පැන් මත්කුඩු තුළ විනාශ වෙන්නා වූ සෙනඟ ගැන. ස්වාමිනී, ඔවුන්ගේ ජීවිත විනාශ වෙනවා. ඒ වගේම ස්වාමිනී, ඔවුන්ගේ ඒ මත්පැන් මත්කුඩු තුළින් විනාශ වෙන ජීවිත නිසා ඔවුන්ගේ පවුල් ජීවිත විනාශ වෙනවා. ඒ වගේම ස්වාමිනී, ඒ ඔවුන් ඇසුරු කරන ඒ යාළු මිත්‍රයන් ඒ හැම කෙනෙක්ම විනාශ වෙනවා. ස්වාමිනී, ඔබ වහන්සේගේ දෑතට හැම කෙනෙක්ම භාර කරනවා. ජීවමාන දෙවි පියාණනි, ඔවුන්ගේ ජීවිත විනාශ කරන, ඔවුන්ගේ ජීවිත ඒ දේවල් වලට යොමු කරන, ඒ මනස ස්වාමිනී විකෘති කරන සියලුම අන්ධකාර බලකුඩු, සියලුම අන්ධකාර බලවේග යේසුස් වහන්සේගේ නාමයෙන් බිඳ හෙළලා ස්වාමිනී, ඔබ වහන්සේ හැම කෙනෙකුගේ ජීවිත යහපත් තත්ත්වයට ගෙන එන පිණිස ඔබ වහන්සේ ආශිර්වාද කරන මැනව. ස්වාමිනී, ඒ ස්වාමිනී මත්පැන් මත්කුඩු තුළින් විනාශ වෙන්නා වූ සෙනඟ දකින ස්වාමිනී, ඒ මත්පැන් මත්කුඩු තුළින් විනාශ ඒ කුඩු ඒ ඒ ඒවා දකින සෙනඟ ස්වාමිනී, ඒවයින් ස්වාමිනී ඈත් වෙලා ස්වාමිනී මනුෂ්‍යත්වය ස්වාමිනී ඔවුන්ගේ ජීවිත තුළ නැගෙන පිණිස ඔබ වහන්සේ ක්‍රියා කරන්ත කියලා යාඥා කරනවා. ජීවමාන දෙවි පියාණනි, ඔවුන්ගේ මනස ස්වාමිනී මේ දුවන ඒ ස්වාමිනී ඒ දේවල් දෙසට ස්වාමිනී යොමු කරන සියලුම යක්ෂයාගේ අන්ධකාර බලකොටු බාධා ව්‍යාත්ම ඔවුන්ගේ ජීවිත විනාශ කරන සියලු ඒ බැමි කඩලා ස්වාමිනී ඔබ වහන්සේ ඔවුන් හැම කෙනෙකුටම ආශිර්වාද කරන මැනව. ඔවුන්ගේ ජීවිත යහපත් තත්ත්වයට ගෙන එන පිණිස, ඔවුන්ගේ ජීවිත මනුෂ්‍යත්වයෙන් පිරෙන පිණිස ස්වාමිනී ඒ පවුල් වලට ආශිර්වාද කරන පිණිස, ඔවුන්ගේ ජීවිත ආදර්ශයක් වන පිණිස ඔබ වහන්සේ ඔවුන්ගේ ජීවිත හැඩගස්වා ගන්න ස්වාමිනී උදව් කරන්න. ජීවමාන දෙවි පියාණන්, ඔබ වහන්සේගේ දෑතට ස්වාමිනී මේ හැම කෙනෙක්ම භාර කරනවා. අද දවසේ පටන් ස්වාමිනී ඔවුන්ගේ ජීවිත ස්වාමිනී ආලෝකමත් කරන පිණිස ඔබ වහන්සේ ක්‍රියා කරනවා. සියල්ල ඔබ වහන්සේගේ දෑතට භාර කරන්නේ යේසුස් වහන්සේගේ ශුද්ධ වූ නාමයෙන්.